සාදරයෙන් පිළිගන්නවා ඩෑම් ෂෝ YouTube channel එකෙන් අරගෙන එන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද Scratch version 3 software එක ඔයාලා PC එකටම හරියටම ලේසියෙන්ම download කරන්නේ කොහොමද කියලා. ඉතින් අපිට මේකට මුලින්ම කරන්න ඕනේ ඔයාගේ web browser එකට ගිහිල්ලා Scratch download කියලා search කරගන්න එක. ඉතින් මේ Scratch app එක ඔයාලට Microsoft Store එකෙන් හෝ Scratch official site එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් මම දැන් කියලා දෙන්නම් කොහොමද Scratch official site එකෙන් download කරගන්නේ කියලා. ඉතින් මෙහෙම තමයි හරියම විදිය. ඉතින් ඔය උඩම තියෙන Scratch offline editor කියන link එකට යන්න ඕනේ. මේ Scratch software එක download කරගන්න requirements ටිකක් අපිට ඕන වෙනවා. ඉතින් ඔයාගේ උපාංගේ Windows නම් Windows 10 Plus OS එකක්ද Mac OS නම් 10.13 Plus OS එකක්ද Android නම් version 6ද සහ Chrome OS එකට මේ Scratch software එක download කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ choose your OS කියන tab එකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ OS එක select කරගන්න Windows, Mac OS, Chrome OS සහ Android OS. ඉතින් දැන් මම download කරන්න මගේ Windows OS එකට හින්දා Windows computer හින්දා දැන් මම Windows select කරලා යට තියෙන direct download කියන බටන් එක ඔබනවා. ඉතින් දැන් ඔයාලට උඩ බලා ගන්න පුළුවන් මම direct download එබ්බුවා හින්දා මේ විදිහට Scratch file එක download වෙනවා. ඉතින් download කරගත්ත පස්සේ ඔයාලට මේ වගේ exe file එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ exe file එක පාරක් right click කරලා open දෙන්න. එහෙමත් නැත්නම් දෙපාරක් left click එක ඔබලා open කරගන්න. ඉතින් ඊළඟට මේ විදිහට open වෙන tab එකේ anyone use this computer කියන එකට tick එක දීලා install button එක ඔබන්න. ඉතින් ඊට පස්සේ මේ permission ඉල්ලන එකට yes button එක දෙන්න. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Scratch software එක මේ විදිහට install වෙනවා. ඉතින් ඔයාලට මේක install කරලා ටික වෙලාවක් ඉන්න වෙනවා. හරි දැන් ඉතින් මේ Scratch software එක හරියට කම්පියුටර් download වුණා. දැන් ඉතින් finish කියන බටන් එක ඔබන්න. ඉතින් දැන් ඔයාලට මේ වගේ ප්‍රශ්නයක් එනවා. ඉතින් එතනින් ඔයාගෙන් අහන්නේ ඔයාගේ මේ usage data Scratch team එකත් එක්ක share කරන්නද එපාද කියලා. ඉතින් ඔයා මෙතනින් do not share my usage data with Scratch team කියන බටන් එක ඔබලා close බටන් එක ඔබන්න. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ Scratch software එක හරියටම PC එකට download වුණා. ඉතින් මේක ඇවිල්ලා version 3 එක. ඉතින් ඉස්සරහට මගේ YouTube channel එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒ Scratch beginner series එකක්ම Scratch basic ඉඳන් අපි advanced එකට එනකම් මම කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් ඒක මට තවත් මේ වගේ වීඩියෝ කරන්න දිරිමත් කරනවා. ඉතින් තවත් දවසක මේ වගේ අලුත් වීඩියෝ එකක් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you.